චිකන් කොත්තු, චීස් කොත්තු, බිත්තර කොත්තු කාලා තිබුණාට මමත් මේ ජීවිතේ පළවෙනි වතාවට තමයි සී ෆුඩ් පිරිච්ච කොත්තුවක් කෑවේ. ඉතින් ළමයි මේක තමයි ඔරුවල යම් රෝගන් රෙස්ටුරන්ට් එකේ මෙනු එකේ තියෙන ස්පෙෂල් සී ෆුඩ් කොත්තු එක. 1490කට කපල් එකකට මේ කොත්තුව ෂෙයා කරගෙන බඩ පැලෙනකන් කන්න පුළුවන්. ඉතින් ළමයි මේ සී ෆුඩ් පිරිච්ච කොත්තුවේ උඩින් මෙන්න මේ ලස්සන කකුළුවව දැක්කම මට නම් ටිකක් කන්න ලෝභත් හිතුණා. ඉතින් ඊට පස්සේ තිබිච්ච මෙන්න මේ දැල්ලෝ රවුම් වල ක්‍රිස්පි ගතිය නම් හොඳටම තිබුණා. සී ෆුඩ් කිව්වම නැතුවම බැරි මගේ ෆේවරිට්ම ඉස්සෝ මේකේ හොඳටම දාලා තිබුණා. ඉතින් ළමයි මේ සී ෆුඩ් කොත්තුව එක ෆ්‍රෙෂ් වෙජිටබල්ස් දාලා හොඳ වෙට් ගතියට හදලා තියෙනවා. තව පොඩ්ඩෙන් අමතක වෙනවා ළමයි කියන්න ඕන වැදගත්ම දේ තමයි මේ කොත්තුවත් එක්ක හම්බෙන චෙෆ්ගේ ස්පෙෂල් කරි එකත් එක්ක මේ කොත්තුව කලවම් කරගෙන කනකොට මේ කොත්තුවේ රස ඩබල් වෙනවා. අන්න ඒ වෙලාවට මේ කොත්තුවෙන් එන රහ ගැන නම් මට කියන්න වචන නෑ ළමයි. ඉතින් ඔයත් සී ෆුඩ් ලවර් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම try කරලා බලන්නම ඕන කොත්තුවක් තමයි මේක. ඉතින් ළමයි මම බොන්න කියලා ගතිපු මෙන්න මේ ඩ්‍රින්ක් එකත් හරිම රිෆ්‍රෙෂින්. ළමයි එහෙනම් ඔයාලත් මේ කොත්තුව මිස් කරගන්න නැතුව මං කියන හින්දාම අනිවාර්යයෙන් try කරලා බලන්නකෝ. ඉතින් ළමයි ඔයාලගේ ඕනම ෆන්ක්ෂන් එකක් පාටි එකක් මේ රෙස්ටුරන්ට් එකේ ගන්න හොඳටම ඉඩ තියෙනවා. ළමයි මේ රෙස්ටුරන්ට් එක කාම් වයිබ් එකක් තියෙන නේචර් ෆ්‍රෙන්ඩ්ලි ස්පේෂියස් රෙස්ටුරන්ට් එකක්. ඉතින් ඔයාලත් මීට කලින් මෙතෙන්ට ඇවිල්ලා නැත්තම් පරක්කු වෙන්නේ නැතුව ඇවිල්ලා බලන්න ඕන. මේ තමයි ඔරුවල යම්රෝ ග්‍රෑන්ඩ් රෙස්ටුරන්ට් එක. වීඩියෝ බලන්න මාව අනිවාර්යෙන් ෆලෝ කරලා තියාගන්න. බයි..